අන්දරේගේ කැස්ස. හාමිනේ ඔය හේගේ මලයාගේ නඩුවට මට සාක්කි දෙන්න එන්න කියලා. ඔය හේ දන්නවනේ මම රජ්ජුරුවන්ට විහිළු තහළු කරන පුද්ගලයෙක් වුණාට මට විහිළු කරන්න කාටවත් තවම බැරි වුණා. මේ නිලමේරු අහන පොඩි පොඩි නඩුවලට සාක්කි දෙන්න යන එකත් මට මහා අගෞරවයක්. කොහොම වුණත් ඔහේ ඔය පොඩ්ඩක් ගොඩ වෙලා එනවා. නැත්තම් රාජනට පිටු පෑවා කියලා ඔහේට වැරදි පැටවේ. ඔව් නොගෙහින් බැරි නිසා මම යන්නම්කෝ. බලමු මොන්දලගේ නඩුව කතා කරන හැටි. යාළුවනේ අන්දරේ කටකාරයා බව හැමෝම දන්නවනේ. අන්දරේ කියන්නේ තමන්ගේ ගෞරවය ගැන ලොකුවට හිතපු කෙනෙක්. රජවාසලේ කවටයා උනාට ගන්න පිහිටුවලා සෙත් කවි වස් කවි කියන්නත් දක්ෂ කෙනෙක්. ඒ කාලේ බරපතල වැරදි වලට රජ්ජුරුවෝ නඩු ඇහුවට ගම්වල පොඩි පොඩි නඩු විසඳන්නේ නිලමේවරු. ගම්මුලෑ දෑනීන් තමයි. මේකත් ඒ වගේ පොඩි නඩුවක්. අධිකරණයේ කටයුතු ආරම්භ කරන්න සියල්ලෝම නිස්සද්ද වෙනෝ. හෙන්නි අප්පුගේ එළහරකා සියල්ලෝම නිස්සද්ද වෙනු. හෙන්නි අප්පුගේ හරකන් නැති ජොස්මතාට සිංහල තේරෙන්නේ නැද්ද? නිස්සබ්ද වෙනු. හින්නි අප්පුගේ හරකන් නැතිවීමට නිස්සබ්දතාවය කඩකිරීමේ වරදට යොස්මතාට පතාග 10ක් දඩ නියම කරනවා. සාමීනි මම සාක්කි දීලා ඉවරනකම් මේ කැස්ස නතර කරලා දෙන්න පුළුවන්ද? මේ කැස්ස නතර කරලා දුන්න මම පතාග 10ට 100ක්ම ගෙවන්නම්. අන්දරේට දඩ ගහන්න ගිහින් මට වෙච්ච වැඩි වස්ස ලැජ්ජාවනේ මට උනේ. මට දෙන්න උත්තරේකුත් නැහැ. සභාවම hina වෙනවා. නඩුව අහපු නිලමෙට කියන්න කිසි දෙයක් නැති තැන දඩය අකුලාගෙන අන්දරේව ආපසු යවනවා. අපේ කතාව හොඳ නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරන්න.